ගුජෝ, මේ නගරය පිහිටලා තියෙන්නේ ජපානයේ ටෝකියෝවල ඉඳලා කිලෝමීටර් 400ක් විතර ඇතින්. ජපානය කොහොමත් සාම්ප්‍රදායික පාරිසරික භාවිතයන් වලට ප්‍රසිද්ධයිනේ. මේ සිටියක ඒකට නියම උදාහරණයක්. ගංගා, ජල උල්පත් සියවස් ගණනාවක් පුරාවට අති පිරිසිදුව නගරය හරහා ගලා යනවා. ගුජෝ නගරය වර්ග කිලෝමීටර් 1031ක වපසරියක පැතිරී තිබෙනවා. මුළු ජනගහනය 43,960යි. සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 7යි. මෙහි විශේෂත්වය 17 වන ශතවර්ෂයේ දක්නට ලැබුණු අපවිත්‍ර නොවු ජලය සහිත ඇලමාර්ග සහිත උල්පත්. තවමත් ඒ ආකාරයෙන්ම මෙහි වෙසෙන ජනතාව පරිහරණය කිරීමයි. දෛනික ගෘහස්ථ භාවිතයට සහ ගිනි ආරක්ෂාවට මෙම ඇලමාර්ග සංකීර්ණ පද්ධතිය ඉදිකර ඇත්තේ 1660 වර්ෂයේදී. 1652 වසරේ සිදු වූ ගින්නකින් මෙම නගරයට දරුණු හානි සිදු වූ පසුව මෙම ඇලමාර්ග පද්ධතිය ඉදිකරන ලදී. මේ නගරේ වේදි ඔස්සේ ගමන් කරද්දී ඔබට බොහෝ සාම්ප්‍රදායික මිසු ෆියුම් හොයාගන්න පුළුවන් වෙනවා. ඒවාට වෝටර් බෝට්ස් කියලත් කියනවා. මේවා පාරිසරික හිතකාමී පද්ධතියකින් ස්වභාවික උල්පත් ජලය යොදාගෙන මේක හදලා තියෙන්නේ ඉහළ කොටසෙන් ජලය පානය කිරීමටත්, පහළ කොටසින් එළවලු සේදීමට, රෙදි සේදීමටත් භාවිතා කරනවා. මේ මිසු ෆියුම් එකට පාදක වෙලා තියෙන්නේ ඉපැරණි සෝගි සුයි වෝටර් ස්ප්‍රිං සහිත විහාරයේ තිබෙන සියවස් ගණනාවක් එක දිගට සුපිරිසිදු ජලය පවත්වාගෙන යාමට ජලය කොටස් තුනකට බෙදා භාවිතා කිරීමේ මූල ධර්මයයි. මේකේ කොටස් තුනයි. මේ උල්පතේ පළවෙනි කොටස බීමට, දෙවන කොටස එළවලු සේදීමට සහ බීම වර්ග සිසිල් කිරීමට, තුන්වෙනි කොටස රෙදි සේදීමට. මේ නගරයේ වීදි හරහා ඇලමාර්ග රසක් ගමන් කරනවා. යොෂීඩා කියන ගංගාවෙන් තමයි මේ ඇලමාර්ග පටන් ගන්නේ. මෙම ජලය ගමන් කරන ඇලමාර්ග කොච්චර පිරිසිදුයිද කියනවා නම් මේ වගේ කාෆ් මාළු ඉන්නවා. තව වැදගත් දෙයක් වෙන්නේ මේ කාෆ් මාළු යොදාගෙන මේ ජල පද්ධතිය පිරිසිදු කරගන්නවා. මේ නගරේ මිනිස්සු ඒක පාරම්පරිකව රැකගෙන එන ක්‍රමයක්. සමස්තයක් ලෙස ජපානයේ සෑම ප්‍රදේශයකම මේ ක්‍රමය වඩා ප්‍රසිද්ධයි කියනවා. කුස්සිය පිඟන් හෝදද්දි කෑම වර්ග කෙලින්ම මේ ඇලමාර්ගයට එක්වීම වැළැක්වීමට මේක කරන්නේ. මේ ගෙවල්වල වෙනම කොටසක් තියෙනවා කාෆ් මාළු ඉන්න. ඒක එක්තරා ආකාරයක ස්වභාවික ජල පෙරණයක් විදිහට ක්‍රියා කරනවා. මේ කාෆ් මාළු කෑම අපද්‍රව්‍ය ආහාරයට ගැනීමෙන් පසුව තමයි ප්‍රධාන ඇලමාර්ගයට වතුර එක්වන්නේ. මේ ඇලමාර්ගයේ මත ඉදිකරනු වේදිකාවක්. මේකෙදි එළවලු හෝදන වැඩ කරනවලු. නගරබද වැසියන් ඇලමාර්ග පිරිසිදු හා ජලය නැවුම් ලෙස තබා ගැනීමට සහයෝගයෙන් කටයුතු කරනවා. ඔවුන්ගේ උත්සාහයේ ප්‍රතිඵලයක් විදිහට අවුරුදු සිය ගණනක් මේ විදිහට සුපිරිසිදු ලෙස ජලය පරිහරණය කරන්න ඔවුන්ට හැකි වෙලා තියෙනවා. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.